හෙලෝ යාළුවනේ අදත් SL ඉලෙක්ට්‍රොනික් මෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට තමයි ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. මම අද කතා කරන්න හදන්නේ PCB board එකක් අපි කොහොමද ගෙදරදී print කරගන්නේ කියන වීඩියෝ එක ඔයාලත් එක්ක share කරගන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු වීඩියෝ එක මොන වගේද කියලා. එහෙනම් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න share කරන්න subscribe කරන්න. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු බලන්න. හරියාළුවනේ ඉතින් මේ තියෙන්නේ අපේ මගේ ඩයග්‍රෑම් එක මම දැන් මේක තමයි මගේ මෙන්න මේ තියෙන printerෙන් print කරන්න හදන්නේ. ඉතින් මේකෙදි ගන්න ඕනේ laser print එකක්. එතකොට තමයි අපේ PCB ඩයග්‍රෑම් එක හරියටම අපිට ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මම මේකට photo paper එක තමයි use කරන්නේ. හරි දැන් අපි බලමු print එක දීලා මේක මොන වගේ විදියටද photo paper එකේ print වෙන්නේ කියලා. මෙන්න ආවා අපේ print එක. ඉතින් මේක තමයි අපේ print out එක. අපි දැන් මේක use කරලා තමයි අපේ PCB එක print කරන්න හදන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මම මේ විදියට එකම set එකේ දෙකක් දාගෙන තිනවා. ටිකක් ඉඩ ඇතුව දාගන්න. මොකද මේක අපි PCB board එකට තියලා cello tape කරගනිද්දි ටිකක් ඉඩ තියෙන හින්දා අපිට ලේසියෙන් මේක PCB එකට අලව ගන්න පුළුවන්. හරි යාළුවනේ මේ තියෙන්නේ මම A4 එකට ගත්ත අපේ PCB print එක. මේ තියෙන්නේ මම photo paper එකට ගත්ත එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති දෙකේම වෙනසක් නැහැ. ඕගොල්ලන්ට මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. A4 එකක් හරි photo paper එකක් හරි නැත්නම් art paper එකක් හරි. හැබැයි ඉතින් මම recommend කරනවා ඔයා photo paper එක ගත්තොත් ඔයාට ටිකක් හොඳ quality එකට ඒක මේ ගන්න පුළුවන්. මොකද PCB එක print වෙද්දී ගානට එක හොඳට print කරගන්න පුළුවන් අපි photo paper එකක් භාවිතා කරොත්. ඉතින් මේක A4 එකත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පේනවා ඇති දෙකම එකම විදියට තමයි තියෙන්නේ. කිසි ගැටලුවක් නැහැ. කොහොම වුණත් ඔයා ගන්න ඕනේ මේ වගේ laser printer එකකින් තමයි print shot එක ගන්න ඕනේ. එතකොට තමයි මේ වැඩේ ලස්සනටම කරන්න පුළුවන්. හරි අපි එහෙනම් දැන් බලමු මේක අපි අයන් කරගන්න කලින් මේක කොහොමද අපි PCB board එකට හරියට අලව ගන්න කියලා. හරි යාළුවනේ මේ තියෙන්නේ අපේ photo paper එකේ print කරගත්ත print shot inkjet laser jet print shot එක මම ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා මම දැන් ඔයගලන්ට පෙන්නනම් මේ වැඩේට අපිට ඕන කරනවා copper clad board එකක්. මේකට copper clad කියලාත් කියනවා සමහර අය copper board කියලාත් කියනවා. ඔයගලන්ට පේනවා ඇති මෙතන සම්පූර්ණයෙන්ම copper layer එකක් තමයි තියෙන්නේ. උඩ PCB board එකක් විදියට තමයි තියෙන්නේ. ඉතින් මේ copper layer ඔයගලන්ට electronic shop එකකින් මිලදී ගන්න පුළුවන්. මේක එක එක sizes වලට එනවා. ඉතින් මම දැන් මේ අරන් තියෙන්නේ ටිකක් පොඩි copper board එකක්. මේ copper board එක ඕගොල්ලෝ print කරගත්ත photo paper එකේ තියෙන print එකේ size එකට මෙන්න මේ විදියට තියාගෙන මේක ඇත්තරම අපි mark කරගෙන මේක කපා ගන්න ඕනේ. මම දැන් ගානට මෙතනට mark කරගෙන කපා ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදියට කපාගත්ත copper board එකක්. ඉතින් මේක ගානටම මගේ PCB එකට හරියන විදියට තමයි මම කපලා තින්නේ. මම මේක ඇඳගත්ත මගේ copper board එක තිබ්බට පස්සේ මට අවශ්‍ය ටික කොහොමද ගානට එන්නේ කියලා මේ මම කතිර දාලා තියෙන ටික තමයි මට අවශ්‍ය නැති ටික මම දැන් ඒ ටික කතුරෙන් කපලා මේකත් කපා ගන්න ඕනේ. මේක තමයි අපේ PCB එකේ උඩ print එක එන design එක. දැන් අපි දෙකම කපා ගමු. හරි ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මම දැන් ඩයග්‍රෑම් එකයි අපේ PCB board එකේ උඩට එන ඩයග්‍රෑම් එකයි දෙකම කපාගෙන තින්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති දැන් මේ ඩයග්‍රෑම් එක එන්නේ PCB එකේ උඩට මේ ඩයග්‍රෑම් එක එන්නේ PCB එකේ යටට. එතකොට මේ ඩයග්‍රෑම් එක අපි අඳින විදියට එහෙම්මම තමයි ඩයග්‍රෑම් එක එන්නේ. කිසිම මිරර් කිරීමක් සිදු වෙන්නේ නැහැ. හැබැයි අපේ PCB board එක උඩට එන ඩයග්‍රෑම් එක මිරර් කරන්න තියෙනවා. ඒක මිරර් කරලා තමයි ගන්න ඕනේ. ඔයා ඒක අඳින software එකෙන්ම මිරර් කරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක දැන් මිරර් කළා වගේ තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති දැන් මම මේ ගානට ඕගොල්ලන්ට පෙන්නපු විදියට කපාගත්ත හින්දා තමයි මේ විදියට ගානට
නමා ගන්න පුළුවන් උනේ. ඉතින් ඕගොල්ලොත් කොපර් ක්ලෑඩ් එක තියලා ඕගොල්ලන්ට අවශ්‍ය පරිදි ඉඩ හදාගෙන මෙන්න මේ විදිහට නමාගෙන සෙලෝ ටේප් ගහගන්න තමයි තියෙන්නේ. දැන් අපි බලමු මේක සෙලෝ ටේප් එකක් ගහලා කොහොමද අපි අයන් කරන්න කියලා. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට සෙලෝ ටේප් එකක් මගින් මේක රඳව ගන්න පුළුවන්. මේ විදිහට දැන් මේක ඇකිලෙන්නේ නැහැ. ඕගොල්ලන්ට තියෙන්නේ දැන් මේ සර්ෆේස් එක ගාන්ට මිනිත්තු 10ක් 15ක් උපරිම අයන් එකෙන් අයන් කරන්න. අපි දැන් ගිහිල්ලා බලමු මේක කොහොමද අපි අයන් කරගන්නේ කියලා හරියටම. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ අයන් එක සාමාන්‍ය ගානකට දාගෙන මෙන්න මේ මතු පිට PCB එකේ මතු පිට ගානට විනාඩි 10ක් 15ක් පමණ මේ විදිහට එක දිගට අයන් කරන්න ඕනේ. මේකේ හීටින් එක ගොඩක් වැඩි කරගන්න එපා. සාමාන්‍ය හීටින් එකට දාගෙන මෙන්න මේ විදිහට අයන් කරගන්න ඕනේ. මෙන්න මේ සෙලෝ ටේප් එක ගලවගෙන අපි ඊට පස්සේ මේක වතුර එකක දාලා පෙඟෙන්න තියෙනවා. හරි යාළුවනේ අපි දැන් විනාඩි 10ක් විතර මේක පොඟවන්න දැම්මට පස්සේ අපි මේක හිමීට ගලව ගමු බලන්න කොහොමද අපේ ලේයර් එක බෝඩ් එකට ඇලවිලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට පරිස්සමෙන් මේක ගලව ගන්න ඕනේ. දැන් ඕගලන්ට මේක වතුර එකේ දාලා තව ටිකක් වෙලා තියෙනවා නම් ගොඩක් හොඳයි. නැත්තම් මේක මෙන්න මේ විදිහට අතින් හොඳට සූරල යවන්න පුළුවන් ඕගොල්ලන්ට. බලාගෙන සූරන්න ඕනේ මොකද මේ කළු පාට ලේයර් එක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. හරි ඕගොල්ලන්ට පේනවා ඇති දැන් මේ මෙතන මේ පාත් එක පොඩ්ඩක් කැඩිලා වගේ තියෙනවා. ඉතින් ඒකට හේතුව වෙන්නේ අපි අයන් කරද්දි එතන සාමාන්‍යයෙන් අයන් වෙලා නැහැ. ඒකින්ද ඕගොල්ලෝ අයන් කරද්දි ගොඩක් ප්‍රවේශමෙන් හොඳට අයන් කරන්න ඕනේ. ඒ වගේ තැන් හරියට මේවා වෙන්නත් එක්ක. ඉතින් දැන් මේ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් පර්මනන්ට් කළු පාට මාකර් එකක් අරගෙන තුඩ හීනි මාකර් එකක් අරගෙන අපිට මේ පර්මනන්ට් මාකර් එක භාවිතා කරලා මෙන්න මෙතන හරියට අපේ පාත් එක හදාගන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවා ඇති කැඩිලා තිබ්බ පාත් එක දැන් මං ගානට හරියට හදාගත්තා. ඉතින් ඕගොල්ලන්ට ඒ වගේ තව මොනවා හරි ඒ වගේ තීනවා නම් අවස්ථා ඕගොල්ලන්ට මේ වගේ පර්මනන්ට් මාකර් එකක් භාවිතා කරලා මේ විදියට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදියට හදාගත්තට පස්සේ ඕගොල්ලන්ගේ මේ ඩයග්‍රෑම් එකේ අනවශ්‍ය කොටස් කැපිලා නැත්තම් ඒවා අයින් වෙලා නැත්තම් මේ වගේ පේපර් කටර් එකක තුඩක් භාවිතා කරලා මෙන්න මේ වගේ හිමීට ඒ සුද්ධ කරලා ඒ වගේ කොටස් යවා ගන්නත් පුළුවන්. හරි අපි බලමු දැන් මේක ෂෙරික් ක්ලෝරයිඩ් දාලා අපේ මේ පාට් ටික තියාගෙන අනිත් කොපර් පාට් ටික දිය කරගන්නේ කොහොමද කියලා. හරියාළුවනේ මං දැන් ෂෙරික් ක්ලෝරයිඩ් එකතු කරගන්න හදන්නේ මගේ මේ භාජනයේට. මම ගෙනල්ලා තියෙන ෂෙරික් ක්ලෝරයිඩ් කුඩු එක. ඕගොල්ලන්ට මේක ෂෙරික් ක්ලෝරයිඩ් දිය කරපු බොටල් එකක් ෂොප් එකෙන් ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික ෂොප් වල තියෙනවා. ඉතින් මම ගෙනල්ලා තියෙන මේ කුඩු එක ගෙනල්ලා මම මේක වතුර එකක දිය කරගන්නවා. ඕගොල්ලන්ට මේක සාමාන්‍ය වතුර එකයි උණු වතුර එකයි දිය කරගන්න පුළුවන්. හැබැයි අපේ මේ ප්‍රතික්‍රියාව හොඳටම වෙනවා අපි මේක උණු වතුර එකක දිය කරගත්තොත්. ඉතින් මම මුලින්ම කරන්නේ උණු වතුර ටිකක් දාගන්නවා මගේ මේ කප් එකට. උණු වතුර ටිකක් දාගෙන මේ විදිහට මම ෂෙරික් ක්ලෝරයිඩ් ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක ප්‍රතික්‍රියා කරන විදිය. මෙන්න මේ විදිහට උණු වතුර එකක අපි දැම්මොත් එහෙම මේකේ ඉක්මනටම අපිට බලා ගන්න පුළුවන්. මම තව පොඩ්ඩක් දාන්නම්. හරි දැන් අපිට තියෙන්නේ අපේ මේ PCB එක මේකේ පොඟවලා තියන්න. මෙන්න මේ විදියට මිනිත්තු කිහිපයක් ඔයා මේක හොඳින් සොලවන්න ඕනේ. මොකද එතකොට තමයි මේකේ හරියටම ප්‍රතික්‍රියා කරලා මේක සිද්ධ වෙන්නේ. හරි ඕගොල්ලන්ට මේ පේන්නේ දැන් අපේ කොපර් ටික දියවි යනවා. ඕගොල්ලන්ට පේනවා ඇති දැන් කලින් තිබ්බට වඩා කොපර් දිය වෙලා තිනවා. හදිස්සියවත් ඕගොල්ලන්ගේ කොපර් විනාඩි 5ක් ඇතුළත දිය වුන් නැත්නම් අනිවාර්යෙන් ඔයා මේ ෂෙරික් ක්ලෝරයිඩ් කුඩු තව පොඩ්ඩක් වැඩි කරලා බලන්න. වැඩි කරලා පොඩ්ඩක් ඔයාගේ මේ භාජනයේ යකඩ භාජනයක් නම් පොඩ්ඩක් රත් කරන්න.
එතකොට අනිවාර්යෙන් මේක දිය වෙනවා. මොකද ෆෙරික් ක්ලෝරයිඩ් කුඩු එක අඩු සාන්ද්‍රණයකින් දිය කරොත් අනිවාර්යෙන් මේක දිය වෙන්නේ නැහැ. ටිකක් වැඩි සාන්ද්‍රණයකින් මේ බෝඩ් එක ගිලුනම ලාවට පෙනෙන ගානකට වගේ තිබ්බම තමයි ෆෙරික් ක්ලෝරයිඩ් වලින් කොපර් දිය වෙන්න පටන් ගන්නෙ. උපරිම විනාඩි 5ක් 10ක් අතර මේක දිය වෙන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා ඇති ගොඩක් දුරට දිය වෙලා හොඳයි. මෙතන තමයි තා පොඩ්ඩක් තියෙන්නේ. පුළුවන් තරම් මේක නිකන් තියන්න එපා. මෙන්න මේ විදියට හොල්ලන්න. මොකද ඔක්සිජන් තියෙන්න ඕනේ පොඩ්ඩක් මේක හෙල්ලුවාම අර ඔක්සිජන් වගේ දියවි ගැලවි වගේ යනවනේ. එතකොට තමයි අපේ මේ ප්‍රතික්‍රියාව හොඳටම වෙලා කොපර් ටික දිය වෙලා අනිත් ටික ඉතුරු වෙන්නේ. හරි යාළුවනේ ඉතින් දැන් මේකේ කොපර් දිය වෙලා ඉවරයි ඔක්කොම ඔයගලන්ට පේනවා ඇති. ඉතින් මම දැන් මේක උඩට අරන් ඔයගලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ කොපර් ටික හොඳට දිය වෙලා තිනවා. අවුලක් නැතුව. ඉතින් දැන් තියෙන්නේ ඔයගලන්ට මේකට ටිනර් චුට්ටක් දාගෙන මේ ටිනර් හරි ටර්පන්ටයින් හරි දාගෙන මෙන්න මේ විදියට රෙදි කෑල්ලකින් පොඩ්ඩක් මේව කරන්න. හරි යාළුවනේ ඉතින් මේ විදියට තමයි අපේ කොපර් ක්ලෑඩ් එක අන්තිමට දිය වෙලා එන්නේ. ඔයාට පුළුවන් මේක ටිනර් දාලා මං කලින් පෙන්නුවා වගේ ලස්සනට මේව කරගන්න. තව ඔයාගේ පාත් මොනවා හරි වැඩියෙන් ඇවිල්ලා තියෙනවා නම් පොඩ්ඩක් එළියට වගේ තියෙනවා නම් ඔයාට පුළුවන් ඒවත් පේපර් කටර් එකක් පාවිච්චි කරලා කපාගෙන ඒව මේ කරගන්න. ඇත්තටම මේක නම් එහෙම ලොකුවට දෙයක් නැහැ. ඔයගලන්ට පේන ඇති ගාන්ට දිලිසෙන්න හොඳට තියෙනවා හැමදේම. ඉතින් මේ විදියට තමයි ඔයගලන්ට PCB එකක් ඩිසයින් කරගන්න පුළුවන් වෙන්නේ. යාළුවනේ දැන් අපි මේ පැත්ත මේ print එක වගේම මේ පැත්තේ print එකත් කරගන්න ඕන නිසා PCB board එකේ උඩ පැත්තේ layout diagram එක මේ විදියට අරගෙන pin එක වගේම මේකත් දැන් අයන් කරන්නයි තියෙන්නේ. හරි අපි බලමු මේක අයන් කරලා. කලින් වගේම මේ පැත්තත් අපි අයන් එකකින් විනාඩි 5ක් 10ක් වගේ maximum temperature එකකට නොදා සාමාන්‍ය ගානකට මේ වගේ ගානකට අයන් කරගන්න ඕනේ. හරි යාළුවනේ ඊට පස්සේ අපි හොඳට අයන් කරගත්තට පස්සේ අපේ මේ සෙලෝ ටේප් ටික ගලවගෙන බලමු අපේ print එක කොහොමද වැදිලා තින්නේ කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති හොඳ තත්ත්වයේ සාමාන්‍යයෙන් වැදිලා තිනවා. අර පොඩ්ඩක් බොඳ වෙච්ච ගතියක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් තියෙනවා මේ print එක ගනිද්දී. ඉතින් මෙන්න මේ විදියට තමයි සාමාන්‍ය තත්ත්වයට හොඳ තත්ත්වයකට තමයි මේක වදින්නේ. යාළුවනේ ඉතින් මම දැන් මේක ග්‍රිල් කරගන්න හදන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ PCB එක. ඉතින් මෙන්න මේ මැෂින් එකෙන් තමයි මම මේක ග්‍රිල් කරගන්න හදන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති මේ මැෂින් එක ඒකේ ස්පීඩ් කන්ට්‍රෝල් කරත හැකි අපිට. ඒ වගේම අපිට මේක කේබල් එක ආධාරයෙන් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනට ග්‍රිල් බිට් එක සවි කරලා යූස් කරන්නත් පුළුවන්. මම දැන් කේබල් එක ආධාරයෙන් තමයි මේක විදින්න බලාපොරොත්තු වෙන්නේ. මේ මැෂින් එක ගැනත් මම ෆුල් රිවිව් එකක් කරලා තිනවා. ඒක ගැන ඔයගොල්ලෝ බලලා නැත්නම් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්න. ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේක කොහොමද අපි විදගන්නේ කියලා. ඉතින් අපේ කොම්පොනන්ට් ගත්තොත් එහෙම මෙන්න මේවා තමයි කොම්පොනන්ට් තියෙන්නේ. ඒවා එක එක සයිස් වලට තමයි තියෙන්නේ. එතකොට අපිට බිට් එක මාරු කරගන්න වෙනවා. දැන් මම මේ දාලා තියෙන බිට් එක පොඩි මේ බිට් එකට වඩා අපි මේ බිට් එකෙන් විද ගන්න තියෙන ඒවා මුලින්ම ග්‍රිල් කරගෙන ඉමු බලන්න. හරි යාළුවනේ ඉතින් මේ තියෙන්නේ මම සම්පූර්ණයෙන් ග්‍රිල් කරගත්තාට පස්සේ අපේ PCB එක තියෙන විදිය. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ අපේ කොම්පොනන්ට් ටික ගානට මෙන්න මේ විදියට මේ හෝල් වලට දාලා පිළිවෙලට සකස් කරගන්න තියෙන්නේ. හරි දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේ සර්කිට් එක ගත්තොත් ඇත්තටම මේක variable power supply එකක්. එහෙම නැත්නම් voltage එකයි current එකයි එකපාර වෙනස් කරගන්න පුළුවන් bench power supply එකක සර්කිට් එකක් තමයි තියෙන්නේ. මේක ගැන වීඩියෝ එකක් මම සම්පූර්ණයෙන් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ power supply එක ඉලෙක්ට්‍රොනික කරන අයට ගොඩක්ම වැදගත් වෙන හින්දා තමයි මම මේ වගේ power supply එකක
PCB ඩයග්‍රෑම් එකක් හදන්න තෝරගත්තේ. සෝල්ඩර් කරන්න කලින් මේ හැම කොම්පොනන්ට් එකක්ම පොඩියට මෙන්න මේ විදියට වැලි කඩදාසියකින් හොඳට මේව කරගන්න. මොකද මේ කොම්පොනන්ට් වල පින් අතර ඔක්සයිඩ් වගේ පින් අතර ඔක්සයිඩ් වගේ බැඳිලා තිනවා. ඉතින් අපි ඒ ටික යවා ගන්න ඕනේ. ඉතින් මේ විදියට පොඩියට පොඩ්ඩ වෙලාවක් වැලි කඩදාසියකින් මදින්න. එතකොට මේකේ තියෙන ඔක්සයිඩ් සේරම ටික නැති වෙලා යනවා. හරි යාළුවනේ, ඉතින් ඕගොල්ලන්ට මේ පේන්නේ අපි පාස්සලා ඉවර කරගත්ත අපේ මේ PCB board එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ලස්සන්ට ඇත්තටම ගොඩක් පිළිවෙලට අපි ඒක ඩිසයින් කරගෙන පාස්ස ගත්තා. මේ තියෙන පිටින් හීට් සින්ක් දාලා ඒවා ජම්පර් වයර් වලින් ගිහිල්ලා අපේ සර්කිට් එක ලස්සනට පාස්සගෙන අපි කම්ප්ලීට් කරලා තිනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් අද ඕගොල්ලන්ට ලොකු දෙයක් PCB එක ඩිසයින් කරන එක ගැන මුල සිට අගට ඉගෙන ගන්න ලැබුණයි කියලා මං හිතනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට මං සමු ගන්නවා. ජය වේවා.